ඉතින් මේ වෙද්දි iPhone 18 Pro ගැන යම් යම් තොරතුරු නිකුත් වෙලා තියෙනවා මාධ්‍යයට. ඉතින් Apple සමාගම මොකද්ද මේ කරන්න යන්නේ? Apple සමාගම නව පරම්පරාවේ iPhone මාදිලිවල සාම්ප්‍රදායික කළු වර්ණයෙන් ඉවත් වෙලා කොස්මික් ඔරෙන්ජ් වර්ණයෙන් එයාලගේ iPhone 17 Pro ඉදිරිපත් කරමින් ලෝකයේම අවධානය දිනාගත්තා. ඒ වගේම තමයි එයාලා ගොඩක් ලොකු පසුබෑමකටත් ඒකෙදි මුහුණ දුන්නා. කොහොම වුණත් iPhone 18 Pro වලත් ගොඩක් ලොකු වෙනස්කම් එක්ක ලොකු පෙරළියක් ඇති කරයි කියලා තමයි මේ වෙද්දි වාර්තා වෙලා තියෙන්නේ. ඉතින් අපිට මේ 18 Pro වල කලර් එක ගැන පැහැදිලි තොරතුරු මේ වෙද්දි ලැබිලා තියෙනවා. Apple සමාගම iPhone 18 Pro ශ්‍රේණිය සඳහා කෝපි පාට, දම් පාට වගේම මෙරුන් පැහැයට හුරු අලුත්ම වර්ණ තුනක් එළි දැක්වීමට සූදානම් වෙනවා කියලා තමයි තොරතුරු වාර්තා වෙන්නේ. ඉතින් මේ iPhone 18 Pro phone එක ලොන්ච් කරන්නේ 2026 සැප්තැම්බර් මාසේ කියලා තමයි තොරතුරු සඳහන් වෙන්නේ. ඒ වගේම 2027 ඉඳන් වෙළඳ පොළේ ඔයාලට මේ ෆෝන් එක මිලදී ගන්න පුළුවන් තත්ත්වයක් උදා වෙයි කියලා දැනට වාර්තා වෙනවා.